ඔයා පුංචි කාලේ ඉඳන් ඉංග්‍රීසි වලින් කතා කරන බෑග්ග්‍රවුන්ඩ් එකකින් එන කෙනෙක් නෙවෙයි නම් අනිවාර්යෙන් ඔයත් ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසාවෙන් ඉන්නව වෙන්නේ නැති. මේ වීඩියෝවේ මම කතා කරන්න යන්නේ ඉංග්‍රීසි ඉගෙන ගන්න තියෙන ලේසිම ටිප්ස් තුනක් ගැන. ඒ වගේම මේ ටිප්ස් තුන හරියට ෆලෝ කරොත් ටයිම් එකත් එක්ක ඔයා ගොඩක් හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙනවා කියලා මට ෂුවර්. Number 1. ඉංග්‍රීසි ආටිකල් කියවන එක. ඉංග්‍රීසි ඉගෙන ගන්න කරන්න තියෙන ලේසිම දෙයක් තමයි ඉංග්‍රීසි ආටිකල් කියවන එක. ගොඩක් වෙලාවට සෝෂල් මීඩියා වල තියෙන ඉංග්‍රීසි ආටිකල් සිංහලට ට්‍රාන්ස්ලේට් කරන්න නැතුව කියවන එකෙන් අලුත් වචන ගොඩක් ඔයාගේ ඉංග්‍රීසි වොකාබුලරි එකට එකතු කරගන්න පුළුවන්. මීට කලින් ඔයා ඉංග්‍රීසි ආටිකල් කියවලා නැත්නම් මම පහලින් ලින්ක් එකක් දාලා තියන්නම්. එතනින් ඔයාට කියවන්න ලේසි ඉංග්‍රීසි ආටිකල් හොයාගන්න පුළුවන්. Number 2. සබ්ටයිටල් එක්ක ඉංග්‍රීසි මූවිස් බලන්න. මේක ගැන කතා කරද්දී ගොඩ දෙනෙක් කියන දෙයක් තමයි සබ්ටයිටල් නැතුව ඉංග්‍රීසි මූවිස් බලන එකෙන් අපිට ඉංග්‍රීසි ඉගෙන ගන්න ලේසි වෙනවා කියන එක. ඇත්ත. ඒත් ඔයා කම්ප්ලීට්ලි බිගිනර් කෙනෙක් නම් කවදාකවත් මේ දේ කරන්න යන්න එපා. ඉංග්‍රීසි මූවිස් බලන එකෙන් ඔයාට අලුත් වචන ගොඩක් ඔයාගේ වොකාබුලරි එකට එකතු කරගන්න පුළුවන්. ඒත් don't push yourself too hard. ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන්නේ ප්‍රෝග්‍රස් එකක්. ඒ නිසා ඔයාට පුළුවන් විදියට හිමීට ඉංග්‍රීසි ඉගෙන ගන්න try කරන්න. එක දවසකට අලුත් වචන දෙකක් ඉගෙන ගන්න. වෙනම පොතක් තියාගෙන දවසින් දවස ඉගෙන ගන්න අලුත් වචන වගේම ඒ වචන හරියට ප්‍රොනවුන්ස් කරන්න කොහොමද කියලා සිංහලනුත් ලියා ගන්න. මෙහෙම කරන එකෙන් ඔයාට අලුත් වචන ගොඩක් ලේසියෙන් එකතු කරගන්න වගේම ඒ වචන හරියට ප්‍රොනවුන්ස් කරන්නත් පුරුදු වෙනවා. Number 3. foreigners එක්ක කතා කරන්න. ඔයාලා අනිවාර්යෙන් අහලා තියෙන දෙයක් තමයි ඉංග්‍රීසි පුරුදු වෙන්න ඉංග්‍රීසි වලින් කතා කරන්න ඕන කියන එක. ඔව්. අපි අනිවාර්යෙන්ම ඉංග්‍රීසි වලින් කතා කරොත් විතරයි අපිට ඉංග්‍රීසි පුරුදු වෙන්න පුළුවන් වෙන්නේ. ඔයා ගවර්න්මන්ට් ස්කූල් එකක සිංහල මීඩියම් ඉගෙන ගත්ත කෙනෙක් නම් ඉස්කෝලෙන් ඔයාලට කියලා දෙන්නේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක ගැන මිසක් ඉංග්‍රීසි කතා කරන්න කොහොමද කියලා නෙවෙයි. ඒ නිසා ඔයාලට ඉංග්‍රීසි පුරුදු වෙන්න ඕනේ නම් ඉංග්‍රීසි වලින් කතා කරන්නම සිද්ධ වෙනවා. ලංකාව කියන්නේ දැන් වෙද්දි ගොඩක් ෆොරිනර්ස්ලා එන රටක්. ඒ නිසා ඔයාලට කිය හැමෝට මුණ ගැහෙන ෆොරිනර්ස්ලා එක්ක ඉංග්‍රීසියෙන් කතා කරන්න පුරුදු වෙන්න. මොකද එයාලා කවදාකවත් ඔයාගේ ඉංග්‍රීසි වලින් ඔයාව ජජ් කරන්නේ නැහැ. ඒත් ඔයා මං වගේ මිනිස්සු එක්ක වැඩි කතා කරන්න අකමැති කෙනෙක් නම් ඔයාට සිම්පලි ඔන්ලයින් ඇප්ස් යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ගේම්ස් ප්ලේ කරන කෙනෙක් නම් ගේම් එකකින් හම්බෙන ෆොරිනර්ස්ලා එක්ක කතා කරන්න try කරන්න. කවුරු හරි ඔයා කතා කරන ඉංග්‍රීසි වලින් ඔයා ජජ් කරනවා නම් මතක තියාගන්න වෙස්ටර්න් කන්ට්‍රීස් වල අය වෙන ලැන්ග්වේජ් එකකින් කතා කරනවා තියා එයාලා අලුත් ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්නව try කරන්නේ නැහැ කියලා. ඔයාගේ ඉංග්‍රීසි ලෙවල් එක මොකක් වුණත් ඔයා ඔයාගෙන සතුටු වෙන්න. ටයිම් එකත් එක්ක ඔයා ගොඩක් හොඳට ඉංග්‍රීසි කතා කරයි. Good luck.